මගේ නම ලීලාවතී, වයස අවුරුදු 80යි. දැන් මාස ගානක සිට මගේ කකුලේ වේදනාවක් තිබුණා, සයටිකා අමාරුවක්. මට උහුල ගන්න බැරි තත්ත්වෙ මං හිටියේ. එතෙන්ට එනකොට මට ඇවිදගෙන ඉන්න බෑ. දෙන්නෙක් මාව උස්සගෙන වගේ ආවේ මෙතෙන්ට. ඇවිදින්න දවස් 5යි අදට. අද වෙනකොට මට තනියෙන් ඇවිදගෙන යන්න පුළුවන්. මගේ වැඩ මට කරගන්න පුළුවන් අද වෙනකොට. ඒ වගේම මට කියන්න ඕනේ මෙතන කරන තෙල්, ආයුර්වේද තෙල් සාත්තුවත් කාරුණික කැපවීමත් මගේ සුවයට, ඉක්මන් සුවයට හේතුවක් වුණා කියලා මම හිතනවා. ඒ වගේම මේ වැඩ කරන පුංචි දොස්තර නෝන්ලා, ඒ වගේම කාර්ය මණ්ඩලය, උපස්ථායක කණ්ඩායම, තමන්ගේ දෙමව්පියන්ට වගේ මට නෙමෙයි හැම කෙනාටම කරුණාවෙන් දයාවෙන් මේ සලකනවා, බලනවා. අපට කෑම බීම අනිත් සෞඛ්‍ය පහසුකම් හැම දෙයක්ම තියෙනවා. මම කියන්නේ මේ සියලුම දෙනාට දැන් හුඟක් තියෙනවා මේ සයටිකා අමාරුව හැම දෙනාටම වගේ. ඒක නිසා සියලු දෙනාම මේ තැන ඇවිදilla බලලා ප්‍රතිකාර ගන්න කියන එක තමයි මම කියන්නේ.